Jadi kalau kita mau kerja itu, apinya itu beberapa itu, ini jadi kalau kita mau cuma kerja, mau di dalam kerja, emati, dalasin mungkin mau lagi lagi, kata pura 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 lagi, buku kata kata, berarti percaya, misalnya. Bhitiya ka, trasya ka, hattu ena, janata ka, etta pahadadi ena sadha, ekaun heli karan. Api kaunut danyo, itamat avasanavata siddhya, saame kalendi, kisi ve. Anumata nukaran, pilipul sahagat siddhi dhamya, pahogi dinavala, basnahir palati, aluddham dhenoladi kudeshana, bodhane. E siddhi invalat, pahadhi nilese, hetu padaka vetcha, karu karana, adhavina kota, Mulu matam denagani hilmiya ekta mukaddi kiya. Avasanavakata wage ekta eti setiyen nodena digin digatama ape etam madhya veradi prachara genagena. E veradi prachara nisa wen amaru wetuna mudubala senawa Ini menentang binasa pemidahan ya kuat. Bina kaurun lah ini, mage makin. Jati antara yang hamui, dari apa kiri tidak waktu ini, obat mage adren ini makin. Mesitin, etiven, pada kerja itu kan, lewat kata kiri Mengintan kuali peri makhluk ini, ini sendiri dana, agamula dana. Namun awasan awal kita lagi, paksa, vipaksa, meti yang itu, etan menteri itu, lagi yang khususnya vipaksa naik itu. Mama dana ini, ini minisum mona mata yang kesitu. Dewi ini ekta dana dana, ekta deka deka, ini kini dana. Gini-gini ini deka-deka. Mana ada yang kata yang kena? Mana dalam pilih pun sahabat. Ini sahabat yang ada kemen kena karuna kerja. Kalau budu sahabat dulu, angguli marah di kiwa wangi. Api lewat tila ini, kembali lewat tila. Boru pracara gini yang nepa. Ewa game api, api adra ninya Siapa pun desa premi jangan tahu lagi. Apa yang ada ini lagi pun awak, then never dia. Ibas ini yang ngada kerap. Eka apa yang ada ini lagi pun awak, mukad. Faksana aja aja beraya aja prakash. Anik penting, e faksana, itu yang menteri pun. Apa yang gol lagi ada, apa yang pilih pula kita lagi ini. Atta hiri lecce dava sata ministri egola ante karanno ona yudhukama karai e vipakshe mantri ivaru totta babala wage karana me prakasha anek patten aanduwema emathiwa polispati waraya hebaya siddhiya ranna kiyatte
ඒක ලෝකෙට ගෙනියන්න මට පිළිවෙලක් නැහැ. රටේ අග්‍රාමාත්‍යවරයා සිද්ධිය මෙච්ච සිද්ධිය ඇත්තට එළියට දමන්ති. ඒ ඇත්ත ලෝකෙට ගියේ හැබැයි හකීම් මෙතිවරයා අපේ රටේ මාධ්‍ය මෙච්චර දීති මේ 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 එකක්වත් ඔක්කොටම පෙරාතු BBC එක අරගෙන ගිහින් අල්ජසීරේකට ගිහින් තමන් උපන් මෞපිම නම් ඔය ඔය කියන හැටි ආදරය දෙනවා නම් ලෝකයා මුනේ මෞපිම ඉවත් කරන්නේ නේ. ඒ නිසා මේක පැහැදිලි ලෙස අවස්ථාවාදී මතු කර ගැනීම සඳහා එක එක පාර්ශවයන් තමන්ගේ දේශපාලන න්‍යාය පත්‍රයන් උඩට ගේන්න මේ අවාසනාවන්ත සිද්ධිය රස රස උඩක් කරගෙන එක එක විදිහට හැසිරීම ගැන අපි කනගාටුයි. සිද්ධියක් ඇති වුණා. ඒක අවාසනාවන්ත සිද්ධියක්. අද ඔක්කොම මහන්සි ගන්නවා බුදුබල සේනාව අපිට දාලා බුදුබල සේනාව නිසා මේ ඔක්කොම සිද්ධ වුණේ කියලා අත පීර ගන්න. මේ රැස්වීම කැදෙවේ අපි නෙමෙයි. මේ රැස්වීම කැදෙවේ ශාසන ආරක්ෂණ බල මණ්ඩලය. ඒ රැස්වීමන සිංහල රාජයේ ලෝකුනේ අපේ අතන් මහඳුරුවරු. ඒ වගේම අනෙක් තව බහුවිද සංවිධාන ගණනාවක් මෙතන මෙදිවත් උනා. ඇයි? ඒ සංවිධාන වල මෙදියත් වෙන සිද්ධ වුණේ. මෙලදී සූරණත් තියෙන. පුසල් පොය දවසේ කලබගෙනියක් ඇති වෙලා තිබුණා. එතන යම් කිසි කලකෝලාහලයක් ඇති වෙලා තිබුණා. එදා හවස 6 ඉඳලා හැන්දෑවේ 10 විතර වෙනකම් මිනිස්සු ගහවරාගෙන තිබුණා. ඒක පොලිසියටවත් දේශපාලන බල අධිකාරියන්ටවත් පාලනය කරගන්න බැරි දැන අපේ ජාතික සංවිධානයේ හාමුදුරුවෝ ඇතුලේ පරාදේ හාමුදුරුවෝ එකතුලා එක මැඩපවත් කරනවා. කවුරුවත් අතේ තුන හොදයි කියන්නේ නේ. අපි කොයියම වෙලාවකත් කීව මෙතන මේ ඇතිවෙච්ච තත්වය වැඩි දියුණු කරන්න විවිධයන් උත්සාහ කළේ නේ. බුදුබල සේනා සංවිධානය අලුත්කම සිද්ධිය පාලනය කරගෙන අපේ තියෙන ජාලයන් ක්‍රියාවට නැගලා අද මේකට කොහෙද ගෙනියන්න තිබුණා? අද මේකට කොහෙද ගෙනියන්න තිබුණා? අපේ තියෙන නෙට්වර්ක් එක අපේ තියෙන ජාලයන් අපේ සිංහල මිනිස්සුන්ට කියවන උඹලත් පටන් ගන්නilla ගහපන්න කියලා නේ. ඒ වගේ තිරිසන් වැඩ, ඒ වගේ බාල වැඩ, ඒක අපේ වැඩ පිළිවෙල නෙමෙයි. මම ඊටාම මග කීමෙන් කියනවා අපිට මේ චෝදනා කරන දැනවෝ නොදැන අපිට චෝදනා කරන මේ නැති ඇමතිවරුන්ට, ඒ වගේම අනෙක් අනෙක් සියලුම පුද්ගලයන්ට මුරදියේ මාළු බාන දඟලන සියලු පාර්ශවයන් වගකීමෙන් කියන අපේ මේ කතාවක කොටසක් අල්ලගෙන කාල කන්න සතුටක් ලබන්න එපා කියලා. මගේ කතාවේ මුල සිට අග දක්වා බලන්න. කිසි කෙනෙක් කතා කරන්නේ නැහැ දොළොස් වෙනි සිද්ධියෙන් පස්සේ ඒ ගම්වල මිනිස්සු තුන් හතර පැත්තකට බෙදිලා මහා කලකෝලාහලයක් ඇති කරගන්න ලකලැස්ති වෙනකොට ඒක මැඩපලක් වීමේ අරමුණ නැතුව අපි මේ සමුදේ වැළැක්වුවා. මනෝවිද්‍යානුකූලව විසෙන් විසනසන න්‍යාය අපි අනුගමනය කළා. ඔබ හිතන්න 10 15 1000 ආවේගයට පත් වෙච්ච මහා ජනතාවකට අපි ආහාරයෙන් ලැබුණ ඒ රැස්වෙච්ච මිනිස්සු මගේ මුළු කතාව ඇතුළම මිනිස්සු අප්පුඩි ගහනවා, හිනා වෙනවා, විසිරි ගහනවා. දහගන්න ආවේගයෙන් ආපු මිනිස්සු මගේ කතාව ඇතුළේ අපි දන්නවා මේ රටේ පොලිස් නිලධාරීන් හැමෝම අල්ලගෙන දැන් පොලිසියට තරනවා. අපිත් උදායක කරා. මොකද මිනිස්සුන්ගේ මොනවා හරි සැකයක් අවිශ්වාසයක් පිළිකුලක් තිබුණා නම් පොලිසිය කෙරෙහි මිනිස්සු ඒවා පිට කරගන්නේ ගල්මුඩුනේ. හැබැයි මම මොකද කළේ? ඒ ජනතාව සියල්ලකගේම ආවේගයෙන් මම අරගෙන මගේ මුින් මම පොලිසියට නිර්දේ විදියට නිග්‍රහ කළා. මිනිස්සු අපුරි ගන්නවා, මිනිස්සුගේ තියෙන ආවේගය පිට කරගන්නවා. ජනාධිපතිවරයෙක් පටන් මැති ඇමතිවරුන්ට පරාද දේශපාලනක් නෙවෙයි. ඇතිපදකට අපි ඔවුන් විවේචනය කරන්නේ මේ නීතිය යන මේ ක්‍රියාත්මක නොවීම ගැන අපි
මිනිස්සු අපිට කරන්නේ කවුරුද ගල් ගන්න ගියේ මේ කතාව අවසන් කරන්නේ අපේ ක්‍රමය පහර දීමවත් ගොඩනැගිලි වලට හෝ යාන වාහන වලට හෝ මිනිස්සු ගලන් අරන්තේත්තම් කිරීමවත් නොවන බව පවසන මිනිස්සු විනාශල සැහැල්ලු භාවයට පත් කළ තුනුරුවන් වන්දන දෙවියන්ට පින් දීලා සාමකාමී ලෙස මේ සීළු ජනය විසුරුවා හැරි විසුරුවා හැරලා දෙවනි අවස්ථාවේදී දරගා නගරයේ මැදින් තමන්ගේ ගම්බිම්මර ගැන මිනිස්සුන්ට එල්ල කරපු ප්‍රහාරයක් නිසා දෙවනි වතාවේදී ඒකට නිර්පාණය ඒක තමයි ඇත්ත මේ ඇත්ත අල්ජ සීදා කතා කරන්නේ නේ ඒ ඇත්ත BBC කතා කරන්නේ නේ ඒ ඇත්ත මේ රටේ ඇමතිවරු කතා කරන්නේ නේ මේ ඔක්කොම දැන් බුදුබල සේනාවට චෝදනා කිරීමෙන් චෝදනා කරපාල කමක් නෑ අපි ඒක විඳ ගන්න නේ හැබැයි ඇත්ත හිඳරව වෙන දවසක උඹලට ඉන්නේ පුතන්නේ මිනිස්සු මේ ඇත්ත දන්න දැන් මොකක්ද එක තලන්න වගේ උඩ පැන පැන දැන් අපිට තලනවා තලන්නේ ඉවසන්න පුළුවන් ශක්තිය අපිට තියෙනවා ප්‍රශ්න තියෙන්නේ දැන් අහන්නේ ඇයි ඥානසාර වත්තරක් උඩ ගන්න නැත්තේ මේක බෝධාවේ මහත්මයා ඉන්නවද මොකද්ද මේකේ මේ චෝදනා වල පදනම මොකද්ද අපි අත්තරක් උඩ ගන්න කරලා තියෙන වැරැද්ද මේක ආණ්ඩුවේ කොටසක් ආණ්ඩුවේ පිස්සුවක් තියෙනවා මේ මේ ගිනිවාදී මේ ප්‍රසතිය රටේ ජාතිවාදීකට අවුලක් අනික අපි ආණ්ඩුවේ කොටසක් කරලා ඉන්නේසත් අප ඔබ හොඳින්ම දන්නවා අපි කොතරම් අවස්ථාවලදී විවේචනයට ලක් කරලා තියෙනවද මේ ආණ්ඩුව ආණ්ඩුවේ මැදිය ප්‍රතිවිරුද්ධ තබා විපක්ෂයේ පක්ෂ විපක්ෂ මැතිවරු මන්ත්‍රීවරු එතෙන් බලවේග ක්‍රියාත්මක කරන භූගණ මේ ඔක්කොම එකට එකතු වෙලා උන්නහේට බලව ලෑස්ති වෙනවා මොකද ජාතික ආරක්ෂාව හොමින් වත්වා දෙන මේ මිනිස්සුන් දැඩි ලෙස අපහසුතාවයකට පත් වෙනවා දැන් කියන්නේ අපි කෝටිකේ කල්ලියක් මේක පුදුම කතාවක් බෝඩේ පහත්කේ එයාට ත්‍රිවිධ හමුදාවක් තියෙනවා ඒක බලාගන්න බැතියි තුමු අපේ කිසිම සම්බන්ධතාවයක් නැහැ නිසා අපි ඉත අද මේ මාධ්‍ය හැමෝම පවත්තර බලාපොරොත්තු වෙන්නේ නොයෙක් කටකතාය නොඥාන සාරහා පුරාණ වාහනේ ගුරු කරලාය අතපය කපලාය ඊළඟට අතරම් කොට ගන්න යනවාය හාමුදුරු කෙනෙක් කපලා දාලාය මේ වගේ නොයෙක් කතන්ද ආවදි නොයෙක් ප්‍රශ්න ඇති නොයෙක් විදිය අය මොකද මේ වෙලාවට පරිස්සම් වෙන්න ඕනේ මේ යට අපි දන්නේ කවුරු ඉන්නවද කියලා අපි ඉතාල වගකීමෙන් කියනවා අපි සංවිධානයක් හැටියට කොච්චර නම් පරිස්සම් වුණාද කියලා කිව්වොත් අවමතරකින් වෙනදාට බුදු සමරුවට යනකොට අපේ තරුණ පිරිසක් යන අපිට තියෙන ආදරේ අපි එදවසේ අවමතරමින් ඒ තරුණ පිරිසක් ගෙනියන්න අපි යුසුරුවනේ අපි හාමුදුරුවෝ කමනායි මොකද අනවශ්‍ය ප්‍රශ්න නිසා අනවශ්‍ය ප්‍රශ්න ඇති වුණොත් කියලා බය ඒ නිසා අපි හරි පරිස්සමෙන් වැඩ කරන සංවිධානය අපිට මේ මොන චෝදනාවක් නැද්ද ඉතින් ඒ නිසා අපි හතරසියකින් ඉල්ලනවා කරුණා කරලා කට කතා වලට නැවතෙන්න එපා මිනිස්සුන් දිහා වෛරෙන් බලන්න තුරු උපේක්ෂාවෙන් වැඩ කරන්න මේ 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 වගේ සිද්ධීන් වලින් වෙන්නේ අපිව මරදලේ කරන්න මේ ධර්ම වැයෙන්න ඕන කියලා සතුරු බලවේග වල පොච්චර ඉන්න තියනවාද කියලා අපේ රටේ ජනතාව අපේ දේශප්‍රේමී ජනතාව අපට ආදරය කරන ජනතාව අපේ මතවාදයට ආදරය කරන ජනතාවගෙන් අපි ඉතාම ආදරයෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් උපේක්ෂාවෙන් ඉල්ල හිටිනවා අපට කරන සැබෑ ආදරය නම් ගැටවීම වලට මොකද කොතන හෝ ගැටුමක් ඇති වුණොත් ඉන් නියත ජය ලබන්නේ අපේ ජාතිකවාදී ව්‍යාපාරයේ නැත්නම් මේ ජාතික ව්‍යාපාරයේ රටවත් නෙමෙයි අන්තවාදී සතුරු බලවේග. ඒ අන්තවාදී සතුරු බලවේග වලට උවමනා කරන විදිහට හැසිරෙන්න එපා කියලා අපි ඉතාම ආදරෙන් අපි දැන
ජනතාවගෙන් අපි ඉන්නවා. දන්නවා ලක්ෂ සංඛ්‍යාත ජනතාව අපිට ආදරය කරනවා. අපේ මතවාදෙ පිළිගන්නවා. ඒ නිසා අපි තාම ආදරෙන් කියනවා නිවෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඒකට අපිට ඒකට අපි බය වෙලාවත් ඒකට අපි ඒකෙන් පලා යන්නවත් නැහැ. අපේ ක්‍රමවේදයේ පහර දීමන නිසා මතවාදී වේදිකාව අපි හදලා තියෙන නිසා ඒ මතවාදී වේදිකාවේ ඕනෑ හැටියට මේ ප්‍රශ්න සාකච්ඡා කරන්න ඉඩ තියෙන නිසා ගැටුමින් බලකින් මේක ළඟ නැවත වතාවක් හතරේ සියල්ලින් ඉන්නේ. මොකද ජන ජීවිතයේ සාමාන්‍යතරට වෙන්න ඕන වීදිය කියන කේදී මුස්ලිම්ද සිංහලද කියන එක වැදගත් නැහැ. පොළුපාර මුස්ලිම් මිනිහට එක විදියයි සිංහල මිනිහට තව විදියක් වෙන්නේ නැහැ. ලේකම රතුපාටයි. හැබැයි ඒ භාවිතාව සිංහලයන් පමණක් නෙමෙයි මුස්ලිම් මිනිසුත් මේක තේරුම් ගන්න ඕනේ. ඒ මුස්ලිම් නායකයෝත් මේක තේරුම් අරගෙන අපි අපේ සමාජෙ නිවන්න මහන්සි ගන්නවා වගේ ඒ සමාජ නායකයෝත් ඒ වගේම දරන්න කියන කාරණය අපි මතක් කරන්න ඕනේ. අපිටත් හරකාර කරන්න පුළුවන්. ඒක ක්‍රමය නෙමෙයි. ඒ නිසා ඉතාලම වගකීමෙන් අපි වැඩ කරන්න ඕනේ. මොකද රට එක පැත්තක ජාත්‍යන්තර හමුවේ උගලක පටලවන්න ඉන්න වෙලාවක සිහිබුද්ධිය තියෙන මිනිස්සු එවැනි ගැටුම් නිර්මාණය කරන්නේ නැහැ. රට මැවිලෙන සිද්ධියක් වුණත් වගකීමෙන් කියනවා බොදු බල සේනා සංවිධානයේ මැදිහත් වීම නිසා විසෙන් විසන න්‍යාය අපිට මේ චෝදනා කරන්න මේ කතාවේ සම්බන්ධයෙන් ගත්තා. මෙහෙතන ඉඳන් කොට ඒවා නිරීක්ෂණාත්මකව හොඳට බලද්දී වැඩි නම් වෙයි කියලා අපිට කිසි කරදරයක් නැහැ. විශ්වාස කරනවා මේ දන්නේ 100ක් වාරක් ගහමරාගෙන වෙන්න තිබිච්ච විනාශය අපි දැක්කුවා. ඒකට ලැබෙන ප්‍රතිචාරය ඕකනම් අපි ඒක බොහොම හදලින් බාර ගන්නවා. ඉතා මාර්ගයෙන් ලැබෙනවා ශේෂයෙන් සාමාන්‍ය ජනතාව කුපිත කරවන සුළු ප්‍රකාශ වලින් වැළකිලා මැතිඅමතිවරු මන්ත්‍රීවරු හත පරිස්සම් කරගෙන වැඩ කරන්න කියලා. මොකද මේ රටේ ප්‍රශ්නයක් අපිට තියෙනවා. ඒක විශේෂ සිංහලයට දෙන්න තියෙනවා. සිංහලයාව දීන්නේ එනිසා විපක්ෂයේ පෞකාර විදියට අවස්ථාවාදී විදියට ඒ වගේම අදූරදර්ශී විදියට කටයුතු කරලා සමහර බලන අමිතින් ගිහින් ආණ්ඩු කරලා සමහරු හරි දැන් ජනපති වෙලා ඉවරයි සමහරු. විපක්ෂ නායකතුමා දැන් ජනාධිපති වෙලා ඉවරයි. ඒ නිසානේ කිසිදු වග විභාගයක් දන්නේ නැතුව අලුත් ගම දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කියලා දරගෙන නැහැ දන්නේ නැහැ කිව්වා. එදිටි කියනනේ බොදු බල සේනාව කියලා ප්‍රශ්න ඇති කරනවා. එයාලිම ගෝලෙක් කියන අපි කී දෑන ගැහුවල. අපි මේ හතර මායිමකවත් පලාතකවත් ගිහින්නේ නැහැ. ඉතින් මේ මොන චෝදනාවද? ඇයි මේ චෝදනාවද? ඉතින් ඒ නිසා සමාජවල විපක්ෂයත් ගන්න අපි කියනවා තියෙන ආසන ටිකක් නැති කරගන්න නැතුව මුරදී මාළු බාන්න නැතුව මේ වෙලාවේදී මටක් හැටියට ජාතියක් හැටියට ප්‍රශ්නයක් වුණා. ඒ ප්‍රශ්නේ නිවා ගන්න මේ ගින්න නිවා ගන්න එහාට මෙහාට බෝල පාස් නොකොට එකවන්න වැඩ කරමුයි කියන ඉල්ලීම කරමින් පස්සේ අපිට ප්‍රශ්න සාකච්ඡා කරගන්න පුළුවන්. මේ වෙලාවේදී සිංහලද දෙමළද මුස්ලිම්ද මම මුස්ලිම් සමාජයේ නායකත්වයේ දින ඒකීවීරයක් වෙනවද අපිට පේනවා. අසාද් සාලි මහත්මයලා අරවුල් ෆකීර් මහත්මයලා බලන්න ඕන ඇයි මේ ගොල්ලන්ට බැරි වුණේ හාමුදුරුවන්ට පහර දීපු වෙලාවෙම අනේ ඔය මුස්ලිම් නායකයෝ ඔය අන්තරාර්ගික නායකයෝ ටික අලුත්මට ගිහිල්ලා හාමුදුරුවෝ ටිකක් කතා කරලා ඒ සිද්ධිය වෙච්ච දරගානකලේ මුස්ලිම් මිනිස්සුත් හම්බෙලා පොය දවසේ මොකෝ මේ මුස්ලිම් මිනිස්සු මුස්ලිම් නායකයෝ දන්නේ නැද්ද පොසොන් පොය වෙසක් පොය ඇසර පොය කියලා කියන්නේ අපේ වැදගත්ම පොය දවස්. ඒ වගේ දවසකදී සිද්ධියක් ඇති වෙනවා මේ ගිනිපත් වල යනවා කියලා දන්නේ නැද්ද මේගොල්ලෝ. අනිත් එක පොසොන් කරාපේ වේග වල අපි දන්නවා අවුරුදු දැන් 1.60ක් තිස්සේ තොරම් ගහගෙන ඒ හරිය ඔක්කොම මිනිස්සු සිංහල දෙමළ මිනිස්සු තොරම් බලන යුගී මේ කාලේ. ඉතින් හරිම ලේසි මිනිස්සුන්ට සංවිධානය වෙන මොකද වැරම කැටි දසදහස් ගණන් ඒ අලුත්ගම ඔය දේශේ තොරම් බලන මිනිස්සු වෙනවා. මේ කප්පේවත් මොදද මේගොල්ලෝ මේ රටේ දේශපාලනය කරන්නේ? අද මේ කිවුල් කඳුළු වෙනවා BBC ඉස්සරහ. එක නායකයෙක් ඇවිල්ලා කිව්වේ නේ
හාමුදුරුවෝ නම් අපිට තියෙන අපේ මේ මෝඩ කොල්ල තුන්දෙනෙක් ඉන්නේ ගලු ප්‍රශ්නයක් නිසා අනේ හාමුදුරුවනේ සමාවෙන්න මේ මෙව අදගෙන යන්න ඕනේ කියලා කිව්වනම් මේ ප්‍රශ්න මොකුත් නැහැ නේ කොල්ලෝ කිව්වේ දැන් ඔය එකේ කොමිෂන් ඉල්ලන මේ මේ ඔය සර්වාගමික කණ්ඩායම් වලින් අපේ නායක හාමුදුරුවන්ට එක කතාවක් කතා කරලා කිව්වොත් මේ හාමුදුරුවන්ට බාර දීගන්නේ වැරදි කනගාටු මේ ප්‍රකාශ කළාද මේ කෙනෙක්ට ඉතින් ඒ නිසා මේ මේ ඔක්කොම මේ සිද්ධි වුණාට පස්සේ අර අපේ කිරණ නායකවරු කියනවාගේ අස්වැ ගිහිල්ලා ඉවරයි දැන් මරණ පරීක්ෂණ කළා හරියන්නේ නැහැ ඒ නිසා සිද්ධියට මුලින් මේ කිසිවෙක් මැදිහත් වෙන්නේ නැහැ අපිට තියෙන දුක 12 වෙනිදා සිද්ධියක් කියලා අතින් තෙල් ගහගෙන ඒ ඇවිලෙන්න ගියේ ඉන්න නිවද නිදි මරාගෙන අද දක්වා දවස් ගණනාවක් නිදිවලදී කියලා අපි හැමතැනම අවදියේ ඉඳගෙන කොහේද සිද්ධිය ඇතිවෙන්නේ ඒවට දුරකටනේ කතා කර කර එපා ඇවිලෙන්න එපා ගහ ගන්න එපා නවත්ත බලලා නිවියන්න ඒ තරමට අපි සබ්බාරේ වැඩ කරද්දී මේ මේ හිමිය ක්ෂරේ කොහොමද මේ දුරකට ඒ නිසා ඒ ගැනත් අපි කරගන්නත් අද මේ කිතුමුල් කඳුළු හෙලන්න අපට චෝදනා කරන්න ගෝඨාභය මහත්මයාට ජනාධිපතිවරයාට මේ මේ එක එක සඳහන් කියන්න ආණ්ඩුව ප්‍රතිඅනුකූල තමිලදාවේ අලුත් ගමට ගියා නම් දරණ නගරෙට ගියා නම් මේ ප්‍රශ්න මොකක් කරන්නේ ඉතින් පොලිසිය හරිය අපහසුතාවයකට පත් වෙලා ඉන්නවා පොලිසිය අපි දැන් චෝදනා කළා හැබැයි නිලධාරීන්ගේ අඩුපාඩුම් බොහෝමයක් තියෙනවා ඒකත් එක හේතුවක් වුණා මේ ගැටලු මතු වෙන්න සමස්තයෙන්ම වුණා මොකද පොලිසියට ප්‍රාධිකාරී කරන්න අපහසුයි අරගෙන එනවා මුස්ලිම් ගම්තියවතු වෙනවා බයි ෆෝස් එකෙන් ඒක අරගෙන යනවා පොලිසියෙන් ආදිවාසීන් මේක මේ හරිම සංකීර්ණ තත්ත්වයක් ඒ නිසා මම හිතනවා මේ වෙච්ච විපත්තිය සම්පත්තියක් කරගෙන මේ රටේ යලි කවදාකවත් මේ වගේ අවාසනාවන්ත සිද්ධි ඇති නොවෙන්නේ අපිට වැදගත් වෙන්නේ ඵලයේදී ගිනිබත් වෙච්ච වාහනවත් දිවල්වත් විලක්ක වැදගත් නෑ ඒ වෙන විපත්ති ඒ වගේ විපත්ති ඇති වෙන්න හේතුපාදක වෙච්ච මූල බීජය මොකද්ද හේතුව මොකද්ද කියන එක සොයලා ඒ හේතුවට පිළියම් ගන්න දැරුවා මේ රටේ නායක පක්ෂ විපක්ෂ නායකයන්ට ආධුනික නායකයන්ට සම්මාදිට්ඨිය පහළ වේවා කියලා අපි මේ මාධ්‍යවලට ප්‍රාර්ථනා කරනවා අවසාන වශයෙන් සිරුරවලසියන්ගේ ආදරණීය ප්‍රවසියන්ගේ නැවත වතාවක් කියලා ඉන්න අපට ආදරය කරන මිනිස්සුගේ අපිට කිසිම අමතුමක් නෑ ගැටුමින් වැළකීලා සාමකාමීව තමන්ගේ කටයුතු සිද්ධ කරගෙන යන්න එය මේ මෞබිම යලි යලි ඉල්ලා සිටින මෞබිම යලි ඉල්ලා සිටින කොට කියන එක මතක් කරගන්න